දැන් අපි බලන්න යන්නේ කොහොමද erase tool එක පාවිච්චි කරන්න කියලා. ඉතින් erase එක තියෙන තැන ගොඩක් අය දන්නේ නැහැ. ඉතින් අපි බලමු කොහෙද ඒක තියෙන්නේ කියලා. මම යනවා මොකක් හරි ප්ලේන් එකක් ගමුකෝ ප්ලේන් මොකක් ඉමේජ් එකක් ගමු. හරි. දැන් ඊට පස්සේ මෙන්න මේකේ මම යනවා මේකේ මොකක් හරි hand writing එකක් ලියන්න. happy birthday කියලා ලියමු. දැන් මට ඕන නම් මේකේ මොකක් හරි මකන්න මම මෙන්න මෙතන තමයි eraser tool එක තියෙන්නේ. ඒකට යටින්ම එතකොට මේක පාවිච්චි කරලා eraser tool එකේ ලොකුද පොඩිද කියන එක තෝරගන්න. දැන් ලොකු එක ගත්තොත් මෙන්න මේ විදිහට ලොකු area එකක් අයින් කරන්න පුළුවන්. පොඩි එකක් ගත්තොත් ඊට චූටි area එකක් තමයි අපිට අයින් කරන්න පුළුවන් මේ වගේ. එතකොට මෙන්න මෙතන තව eraser tool එකක් තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ ඔක්කොම නැති වෙනවා. ඔන්න ඔය විදිහට තමයි eraser tool එක Kinemaster එකේ පාවිච්චි කරන්නේ.